සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාම ඉස්සෙල් පවර් YouTube channel එකට. ඉතින් ඔයාලත් එක්ක දුරන්නේ ඉස්සෙල් පවර් YouTube channel එකෙන් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ ෆෝන් එක භාවිත කරලා 3D intro එකක් හදාගන්න කොහොමද කියලා. ඉතින් එහෙනම් වැඩිලා කතා කරන්න ඕනේ නැහැ. වීඩියෝ කියලා බලමු කොහොමද ඔයාගේ ෆෝන් එකකින් 3D intro එකක් ලේසියෙන්ම හදාගන්න කියලා. හරි ඉතින් අපි දැන් බලමු කොහොමද ඔයාගේ ෆෝන් එකෙන්ම 3D intro එකක් හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයාගේ browser එක open කරගන්න. ඊට පස්සේ මේක address bar එකේ search කරන්න www.pansoid.com කියලා. ඔයාලට පේනදී මම description එකෙත් link එක අනිවාර්යයෙන්ම දාන්න. මේ විදිහට search කරලා ඒ pansoid.com කියන website එකට යන්න. ඉතින් මේ website එකේ ගියාම මේ වගේ ඔයාලට clip මේක background video editor කියලා බලා ගන්න පුළුවන්. මේකේ clip maker කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මේකට තමයි clip maker කියන්නේ. ඉතින් මෙතන ඔයාලට පහළට මේ විදිහට scroll කරද්දී intro template බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන more creations කියලා තියෙන කොට click කරලා පස්සේ ඔයාලට තවත් intro template ගොඩක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් අපිට කැමති template එකක් තෝරගන්න. ඉතින් ඔයාලට පේනවා ගොඩක් ලස්සන 3D වගේම 2D templates උත් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් intro වගේම outro වල දන්නේ නැති YouTube channel එකක් කරන්න අනිවාර්යයෙන්ම මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඉතින් එහෙනම් අපි වැඩි කතා කරන්නේ නැතුව මෙතනින් template එකක් තෝරගන්නම් මම. හරි ඉතින් දැන් මම නිකම්ම template එකක් තෝරගන්නවා. මේ විදිහට මම template එකක් තෝරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන open in clip maker කියලා දෙන මේක උඩ එකපාරක් press කරන්න. ඊට මෙන්න මේ අර කලින් අපි දැකපු clip maker එකෙන් මේක open වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් loading කියලා වැටලා තියෙනවා. ඉතින් මේක දැන් load වෙනවා මේ clip maker එකේ. හරි ඉතින් load වුණාට පස්සේ අපිට පුළුවන් මේක edit කරගන්න. ඉතින් අපිට මේ mobile version එකේ තියෙන පොඩි අවුලක් තමයි මේකේ preview එක බලා ගන්න අමාරුයි. ඉතින් මෙතන ගොඩක් පොඩියට තමයි preview එක තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් මේ කොළ පාට පේන ස්ටුඩියෝ එකට ඒ තියෙන්නේ preview එක. ඉතින් ගොඩම පොඩියට තමයි preview එක තියෙන්නේ. ඔයාලට preview එක ලොකුවට බලා ගන්න ඕන ඔයාලට පුළුවන් desktop site එකට යන්න. ඉතින් මම Chrome browser එක නම් භාවිත කරන්නේ. ඔයාලට පුළුවන් මෙතන මේ dot තුන උඩ එකපාරක් press කරලා මෙතන තියෙන desktop site කියලා. මේ desktop site එකට ගියාට පස්සේ ඔයාලට මේක preview එක ටිකක් ලොකුවට බලා ගන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් desktop site එක ටිකක් මේ customize කරගන්න අමාරු වෙන තමයි මම mobile එකෙන්ම කරන්නේ. ඊට පස්සේ මේක දැන් අපි edit කරගන්න ඕනේ. කියන්නේ මේකේ තියෙන template එකනේ. අපි template එක edit කරගන්නවා. ඒකට ඔයාලට මේකේ resolution හදන්න පුළුවන් මෙන්න මේකෙන්. මේකට කියලා ඔයාලට video resolution, frame rate, length වගේ දේවල් හදන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන cube එකක් වගේ දෙනවා. ඒක උඩ click කරලා පස්සේ ඔයාලට මේක edit කරගන්න පුළුවන්. මේක ඔයාලට පේනදී text xenon කියලා තියෙන මේ text කෙනෙකුට එකපාරක් press කරාට පස්සේ මේ ඔයාලට පහළ 3D text කියලා බලා ගන්න පුළුවන්. මෙතන තියෙන xenon කියලා මේක උඩ එකපාරක් click කරලා ඔයාලට කැමති එක මෙතනින් දාගන්න. ඉතින් මම SL power කියලා දාගන්නවා. මේ SL power කියලා දාගත්තට පස්සේ ඔයාලට තව එකක් බලන්න පුළුවන් text xenon කියලා. ඉතින් මේකත් අපි edit කරගන්නවා. මේකටත් මම කලින් දුන්න නමම දාගන්න. ඔයාලා කලින් text එකට දාපු එකම තමයි මෙතනත් දාන්න ඕනේ. හරින් දැන් text දෙකම අපි හදාගෙන තියෙන්නේ. තවත් text තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. මේ ඔක්කොම කලින් විදිහට හදා ගන්න ඕනේ. මම කලින් විදිහට මේ ඔක්කොම හදා ගන්නවා. ඉතින් සමහර ඒවා වගේ මේ තියෙන ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් මේක දැන් ඔයාලට පේනවා හතරක් විතර තියෙනවා ටෙක්ස්ට්. ඉතින් මේ දෙන්නේ එක එක ටෙක්ස්ට් ලේයර්ස්. ඉතින් මේ ඔක්කොම එකම නමින් තමයි ඔයාලා රීප්ලේස් කරන්න ඕනේ. හරි දැන් ටෙක්ස්ට් ලේයර්ස් ඔක්කොම SL power කියලා දාලා තියෙන්නේ. දැන් මේක කස්ටමයිස් වෙලා තියෙන්නේ. ඉතින් මේක ප්ලේ කරලා පේන්නේ. ඉතින් මේක preview එක හරියට පේන්නේ කමක් නෑ. අපි දැන් මේක export කරගමු. ඉතින් ඔයාලට මෙතන background music add කරන්න පුළුවන් මෙතනින්. ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා audio track දාන්න පුළුවන් මෙතන audio file කියන එක. ඊට පස්සේ මෙතන download icon එක දෙනවා. ඒකට ඔයාලා press කරාට පස්සේ මේකේ mode එක බලා ගන්න පුළුවන්. දැන් balance කියලා තියෙනවා. ඔයාලට quality
දාගන්න පුළුවන් මෙතන මොඩ් එකේ. ඊට පස්සේ මෙතන ෆෝමැට් එක මෙතන දැනට තියෙන්නේ MKV සහ WebM කියන queries ෆෝමැට්. ඉතින් මම ඉස්සේ මෙතන start video render කියලා තියෙනවා. මේක එකපාරක් ප්‍රෙස් කරාට පස්සේ අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් මේක එක්ස්පෝර්ට් වෙන ටිකක් වෙලා යනවා. ඉතින් ඉතින් මම වීඩියෝ එක මෙතනින් මේ කොටස කට් කරන්න. හරි ඉතින් දැන් ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ එක රෙන්ඩර් වෙලා ඉවරයි. ඊට පස්සේ අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්න කියලා තියෙනවා. එහෙම නැත්නම් මායෙත් එඩිට් කරන්න පුළුවන්. ඉතින් මම ඩවුන්ලෝඩ් කරගන්න මෙතන ඩවුන්ලෝඩ් your වීඩියෝ කෙනෙක් උඩ ප්‍රෙස් කරාට පස්සේ අලුත් පේජ් එක රීඩිරෙක්ට් වෙනවා. ඒ වගේම අපේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් උත් වෙනවා. ඉතින් අපි බලමු මේක දැන් ඩවුන්ලෝඩ් වෙන්න නම් ඕනේ. ඔයාලට වෙනදී දැන් ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් ඒ වුණාට අපි දැන් මේකේ තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේක දැන් තියෙන .mkv ෆෝමැට් එකේ. ඉතින් අපි මේක ඔයාගේ ෆෝන් එකේ ප්ලේ කරන්න එඩිට් කරන වගේ දේවල් වලට නම් මේක mp4 ෆෝමැට් එකට වගේ ෆෝමැට් එකකට ගන්න ඕනේ. ඉතින් ඒ වෙලෙට නම් අපි මේක කන්වර්ට් එකක් භාවිත කරලා කන්වර්ට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේකට අවශ්‍ය වෙනවා මීඩියා කන්වර්ටර් කියන මෙන්න මේ ඇප් එක. ඉතින් Google Play Store එකට ගිහිල්ලා සර්ච් කරන්න මීඩියා කන්වර්ටර් කියලා. ඊට පස්සේ ඔයාලට මේ ඇප් එක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා දකින්න ඇති ලෝගෝ එක මේ වගේ කොළ පාට පසුබිමේ M අකුර තියෙන නිල් පාටින්. හරි ඉතින් දැන් මම මේක කන්වර්ට් කරගන්නම්. ඔයාලට වෙන්නේ නැති වීඩියෝ MKV කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් convert to mp4 කියලා. ඉතින් මම mp4 ෆෝමැට් එකට කන්වර්ට් කරගන්නම්. ඉතින් ගොඩක්ම ඉක්මනින් මේ කන්වර්ට් වෙනවා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි කන්වර්ට් වුණාට පස්සේ මේක ප්ලේ කරලා බලමු. හරි ඉතින් දැන් කන්වර්ට් වෙලා ඉවරයි. මම මෙතනින් මේක ප්ලේ කරන්නම්. ඉතින් ඔයාලා දකින්න ඇති green screen එකත් එක්කම මේක අපිට ලැබිලා තිනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ green screen එක අයින් කරලා ඔයාගේ වීඩියෝ එකටම දාගන්න. එතකොට ඔයාලට මේකේ ලස්සනම intro එකක් විදිහට ඔයාලට මේක බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා අද වීඩියෝ එකකින් intro හදන හැටි ගැන ඔයාගේ ෆෝන් එකකින් intro හදන හැටි ගැන ලොකු දැනුමක් ලබා ගන්න ඇති කියලා. ඉතින් මේක ගැන ඔයාලා දැනන් හිටියේ නැත්නම් අලුතින් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන් වීඩියෝ ලයික් කරන්න. වීඩියෝ ගැන තියෙන ගැටලු අඩුපාඩු හැමදේම වීඩියෝ වලින් කමෙන්ට් කරන්න. मेरे को යාළුවන්ට බලන්න අනිවාර්යෙන් වීඩියෝ වගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න තමයි කරන්න එපා. ඒ වගේම අපි සෝෂල් මීඩියා වලින් අපේ ෆලෝ කරන්න, ලයික් කරන්න, අපේ YouTube channel එක තම subscribe කරලා නැත්නම් තම subscribe කරලා එකතු වෙන්න තමයි කරන්න එපා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ හම්බෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.